Welcome to Young Asia Television. Presented by the National Science Foundation of Sri Lanka. Hi, and welcome to Mihimadala. On today's program, we'll be taking a look at yet another natural disaster. Let's start off today by trying to get a better understanding of the makeup of our planet's surface. The Earth we live in is comprised of valleys, mountains, deserts, and evergreen lands. Small bodies of water in one place, vast lakes and seas in another. A lush green environment is not novel to us. When considering slope lands, though, we must pay special attention to the secret that lies within. Though Sri Lanka is a relatively small country, it has a very diverse geography, ranging from sun-kissed beaches to the mountains of the hill country. Our focus today on Mihimadala is landslides, quite a common occurrence in the hill country of central Sri Lanka. Looking back, what is a landslide? The origin of a landslide. How to escape one? May 2003. A most unfortunate day for the residents of Alapatha, Ambepura. The drizzle that lasted for a few days transformed into torrential showers. These unprecedented showers continued throughout the day. No one imagined that the torrential downpour could cause such destruction. මේ නාය 2003 මේ 17 වෙනිදා තමයි සිද්ධ වුනේ මේ නාය නිසා මං හිතන්නේ මිනිස් ජීවිත 75ක් විතර නැති වුණා ඒ වගේම ගෙවල් 35ක් විතර විනාශ වෙලා ගියා එදා මේ 17 වෙනිදා රත්නපුර ප්‍රදේශයට ඇති වෙච්ච අධික වර්ෂාව තමයි මේකට ගොඩක් වෙලාවට බලපෑවේ වහිනින්ද අපි ආවා ගම් වතුර බලන්න කියලා ළමයි දෙන්නත් එක් කරගෙන ළමාත් එක්ක ආව ළමයි හතර දෙනේ හතර දිනෙන් මේ එක්කිනෙන්න යට වුණා. ගොඩාක් වැහලා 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 අපේ ගෙවල් තියෙන ටිකක් පහල නායට පහලින් ඒ ගෙදර ඉන්නකොට තමයි මේ ගස් කොළන් එකපාරට ඉදිරි ඉදිරි ආවා. 342.5 මිලිමීටර්ස් වර්ෂාව විදා ලැබිලා තිබ්බා. අපේ ගේ මැටියක් තිබුණේ උඩින් වතුර පාරක් ආවා. වතුර පාරක් යනකොට මම වතුර පාර හදන්න නාය එහා කෙළවලටම ගියා. නාය ආපු ටිකට එහා කෙළවලට ගිහිල්ලා වතුර පාර හැදුවා. අදල ඇවිල්ලා මේ ගෙදරට ඇවිල්ලා විනාඩි 10ක් විතර ගියේ නෑ නිකන් ලොකු සද්දයක් ඇහුණා අධික බෑවුමේ ගොවල් හැදීමත් මම හිතන්නේ මේකට හේතු වෙන්න ඇති ඒ වගේම මේ හරියේ කරගෙන ගිය මේ ඉඩම් පරිහරණ රටාවත් හේතු වෙන්න ඇති මේකට ඒ වගේම මේ ප්‍රදේශයේ නායන්ඩ ප්‍රථම මම හිතන්නේ ගොඩක් වෙලාවට මේ පැලුම් වගේවා පොළොවේ පැලුම් වගේවා දීර්ඝකාලීනව මේ පැවතිලා තියෙනවා ගොඩක් ඉස්සර තිබිලා තියෙනවා මොකද පාර මේ පුපුරලා සාමාන්‍ය මේ අඩි දෙක අඩියක් කාමරක් විතර විශාල පළුවක් ඇලිගෙන මේ පාත් වෙලා වගේ කපොල්ලක් තිබුණා සමහර වෙ උදවිය ඒවා පාවිච්චි කරලා තිබුණා වෙන වෙන දේවල් වලට ලැට්ට දාන්න තිබුණේ මේ පැලී ඉරියාවේ ඉතිරෙදි හරස් කරගෙන ඒවා කට්ටියක් මේක ජීවත් වුණා මිනිස්සු ඒකන සැලකිලිමත් උනේ නැති හේතුවක් වුණා මෙච්චර මිනිස් ජීවිත ප්‍රමාණයක් නැති වෙන්න
පැහැදිලිව තිබුණා ඔතන අයින් කළා මේ නාය යනවා කියලා ඒකට පදිංචි වෙන්න එපා කියලා. ඒගොල්ලෝ ඒක නහ සමහර කොටසක් පදිංචිලත් හිටියා. මේගොල්ලන්ට අයින් වෙන්න කියලා තිබුණා. ගොඩක් කල් ඉතින් ඒගොල්ලෝ අයින් වුණෙත් නැහැ. So for many of us, this disaster may be just a distant memory. For those who actually had to live through it, it's not so easy to forget. Disasters like this are very likely to recur, and for us to protect ourselves from it, we need to learn a little more about dealing with them. Mountain ranges certainly add a lot of beauty to our surroundings. Little does it occur to us that beneath these beautiful mountain ranges lie a huge secret. The secret of landslides. Landslides are more widespread than any other geological event. They are defined as the downslope transport of soil, rock and trees resulting from natural phenomena or man-made actions. For a landslide to occur, the slope can range from between 25 to 45 degrees. There is a chance that even a downslope below 25 degrees is prone to landslides. Besides, subsidence of the Earth's surface can also be identified as a landslide. Landslides occur on land and at sea. Landslides that occur in mid-oceanic ridges can give rise to a tsunami. There are a number of possible causes for a landslide, and it is important that we have at least somewhat of an understanding of the most scientific facets of this phenomena. A block in the flow of rainwater during heavy rains causes the soil to become saturated, resulting in a decrease in the cohesiveness of soil particles. Gravity, being the force driving landslide movements, drags this loose soil layer down the slope along the slip surface. The stagnation of water causes a reduction in friction between the slip surface and the soil. To fill in this gap, the soil at the top caves in. This downward glide of soil is known as a landslide. සාමාන්‍යයෙන් අපිට දකින්න ලැබෙන පාෂාණ දකින්න ලැබෙන්නේ මේ විදිහට ගොඩක්ම ජීර්ණයටපත් වෙන්න ඉස්සෙල්ලා අවස්ථාවේදී මේක ක්‍රමෙන් ජීර්ණයටපත් වෙනවා ජීර්ණයටපත් වෙන්නේ වැස්ස අවුව වතුර එක්ක මේක ප්‍රතික්‍රියා කරලා ඉතින් මේ අපි දකින්නේ සෑහෙන්න highly weathered ඒ කියන්නේ ගොඩක් දුරට weather වෙලා ඒ කියන්නේ ජීර්ණයටපත් වෙච්ච පාෂාණ තත්ත්වයක් අපිට මේකේ පත්‍රණියසේ තාම දකින්න හම් වෙනවා මේ පාෂාණේ ජීර්ණයටපත් වෙලා තිබ්බත් ඇත්තටම ඉස්සෙල්ලා තිබ්බ පාෂාණයට වඩා මේක හරි දුර්වලයි ඊට පස්සේ මේක තවදුරටත් ජීර්ණයට පත් වුණොත් එහෙම අපිට දකින්න පුළුවන් මෙන්න මේ වගේ පස් තට්ටුවක් තමයි අපිට දකින්න පුළුවන්. ඇත්තට මේ පස් තට්ටුව පාෂාණය එතනම ජීර්ණයට පත් වෙලා හැදිච්ච පස් තට්ටුවක්. අපි මේකට කියනවා රෙසිඩුවල් ලේයර් එකක් කියලා. අපිට නායෑම් වලදී මේ වගේ පස් තට්ටු ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න වෙනවා මේ පස් තට්ටු තියෙන තැන් ස්ථාන පිළිබඳව. මේ අපි දකින්නේ කොළුයම් කියන පස් තට්ටුවක්. මේ කොළුයම් කියන පස් තට්ටුවේ විශේෂ ලක්ෂණය වෙලා තියෙන්නේ පස් සහ ගල් මිශ්‍රණයක් මෙතන අපිට දකින්නවා මේ කොළුයම් කියන පස් තට්ටුව ගොඩක් වෙලාවට හැදෙන්නේ ඉහළ ප්‍රදේශයක ජීර්ණයට භාජනය වෙච්ච පාෂාණය ඒ ගල් සහ පස් වතුර මගින් පහළට ගලාගෙන ඇවිල්ලා මේ තැන්පත් වෙලා ඉතින් මේ පස් තට්ටුවේ විශේෂත්වය තමයි නායෑම් වලදී විශේෂයෙන් මේ පස් තට්ටුවේ නායෑම් අපිට වැඩිපුර දකින්න ලැබෙනවා. There are two main causes for a landslide: natural causes and man-made causes. But the trigger factor for a landslide is not always the same.
ඉතිහාසය දිහා බලපුවාම ඇත්තටම ආරම්භක සාධක විදියට අධික වර්ෂාව හෝ භූමිකම්ප තමයි අපි සැලකිලිමත් උනේ. Some soil formations are naturally prone to landslides. Soil on a slope, for example, is a natural trigger factor for a landslide. There are many other natural trigger factors for a landslide to occur. ස්වභාවික හේතුන් ගණේ නායම් වලට ලංකාවේ අපි අධික බෑවුම ඒ ප්‍රදේශයේ පිහිටලා තියෙන පාෂාණ වර්ග ඊළඟට ඒ ප්‍රදේශයේ පිහිටලා තියෙන පස් වල පස් පස් වල ඝනත්වයේ රෙසිඩුවල් සොයිල් එහෙම නැත්නම් කොලියම් සොයිල්ද පවතින්නේ කියන එක ඊළඟට පාෂාණ ස්තර ඒ පාෂාණ ස්තර වල තියෙන පැලුම් තල ඒව ගැන සැලකිලිමත් වෙන්න වෙනවා ඊළඟට කොලියම් සොයිල් ඒ කියන්නේ තවත් තැනක ජීර්ණයටපත් වෙලා ඇවිල්ලා තැම්පත් වෙච්ච පස් ඉස්තර සැලකිලිමත් වෙනකොට ඒ කොලියම් සොයිල් එකේ ගොඩක්ම නායෑම් සිද්ධ වෙලා තියෙනවා. Deforestation slash and burn cultivation, excavation on mountain slopes, poorly designed irrigation schemes, agricultural activities, and planting trees in unsuitable locations can act as trigger factors for a landslide. අධික බෑවුමක අපි ගයක් හදනකොට ඒ කරන්නේ මොකද්ද අපි කරන්නේ ඒ කණ්ඩිය කපනවා අංශක 90ට කණ්ඩිය කපලා අත්තිවාරම දාන ප්‍රදේශය හදාගන්නවා ඊට පස්සේ මේ ගේ ලස්සනට හදාගන්නවා නමුත් අර අපි හදපු කණ්ඩියට කපපු කණ්ඩියට කිසිම ආධාරක බැම්මක් දාන්නේ නැහැ ඉතින් දැන් මේ ඊට පස්සේ වෙන්නේ මොකද ආධාරකේ අපි අයින් කරලා තියෙන මේ බෑවුමේ ඊට පස්සේ අර කණ්ඩිය කඩාගෙන පල්ලෙහාට එනවා ඒ කණ්ඩිය කැඩුනට පස්සේ ඉහළ කොටස ඉබේම නායක් විදියට පල්ලෙහාට එීමේ හැකියාව තියෙනවා දැන් අපි හිතමු මේ කඳුකර බෑවුමක වගාවක් කරනකොට අපි කරන්නේ මේ කඳුකර බෑවුම දිගේ සමෝච්ච රේඛා ක්‍රමයට වතුර අරන් යනවා අනිත් පාත්‍රවලට මේ යන කාණු කිසිම තැනක අපි දැකලා නැහැ හොඳට කොන්ක්‍රීට් දාලා හොඳ සුරක්ෂිත විදියට හදලා තියෙනවා මේ කාණු දිගේ වතුර යනකොට තැනින් තැන ලීක් වෙන්න පුළුවන් ඒ කියන්නේ ඒකෙන් පසට මේ වතුර යනවා අන්නේ තැන්වල තමයි පටන් නායෑමක පටන් ගැම්මක් වෙන්න පුළුවන් ස්ථාන මේ. Now that we know a little more about some of the causes of landslides, let's take a look at some recent landslides in Sri Lanka and see what more we can learn from them. Viharagala landslide. Date: 16th November 1992. Location: Viharagala, situated in Haputale towards Beragala. Height above sea level: 1420 meters. Trigger factor: 175 millimeters rainfall within the course of 24 hours. Landslides have occurred here previously. Watawala landslide. Date: 3rd June 1992. Location: Watawala Station Road, Nawalapitiya. Height above sea level: 1060 meters. Trigger factor: 196 millimeters rainfall within the course of 24 hours. Landslides have occurred here previously. Kosalanda landslide. Date: 19th November 1997. Location: Beragala Vellavaya Main Road. Height above sea level: 850 meters. Trigger factor: Torrential rainfall within the course of 24 hours. Fractures on the ground were first seen in 1995. Landslides frequently occur in the mountain ranges of Mathale, Kandy, Kergalla, Ratnapura, Norelia, Badulla, Kaluthara, Galla, Ambanthara and Mathura district, where the trigger factor is usually rain. Looking back at history, it becomes fairly easy to identify some possible landslide sensitive areas.
If we're able to understand what happens to the environment just prior to a slide and learn to read some of the signs, then it's more likely that we'll be able to escape from them and perhaps even minimize the damage that a landslide could cause. The threat to the lives of people residing in high-risk locations prone to landslides is a very real one. These houses have been constructed on dangerous slopes. The construction of human settlements in landslide-sensitive areas should be prohibited. The following factors should be taken into consideration: leaning of trees, appearance of muddy water sources, disappearance of water sources, rocks sliding down, cracks in the ground, cracks on walls, torrential rainfall. මම සාලා අධිකම වැස්සා. මේ වැස්ස දවසේ තමයි වෙන අය ගියේ. අකුණු ගගහ වහින්න පටන් ගත්තා. එන්නේ වැස්ස මේ අකුණු ගගහ වැස්සට පස්සේ තමයි නාය කියලා ගරාගෙන වැටනේ. සාමාන්‍ය ලංකාවේ දැනට අධ්‍යයනය කරලා තියෙන කරුණු අනුව දවසකට මිලිමීටර් 100කට වඩා වැඩි වර්ෂාපතනයක් ලැබෙනවා නම් මේ බෑවුම් ප්‍රදේශවල නායෑමේ තර්ජනය දකින්න පුළුවන්. ඉස්සර තිබිලා තියෙනවා මොකද පාර මේ පුපුරලා. සාමාන්‍ය මේ අඩි දෙක අඩියක් කමාරක් විතර විශාල පළුවක් ඇලිගෙන මේ පාත් වෙලා වගේ කපොල්ලක් තිබුණා. බෑවුමේ ඉහළ ප්‍රදේශයේ පැලුම් ඇතිවීමක් දකින්න පුළුවන්. ඒ පැලුම් තමයි තවදුරටත් වර්ධනය වෙලා නායක් විදියට පහළට පස්ට් එක ගලාගෙන යන්නේ. උලම කියන එන්නේ සතා සුමානයක් විතර නිතරම මේ කෑ ගැහුවා. අපේ ගෙවල් හරියට වගේ ඇවිල්ලා ලොකු 12ක් තියෙනවා. ඒ 12 හරියට වෙලා. ඒ මාස 6ක 4ක විතර කාලෙ ඉඳන්ම අර උලම කියන සතත් නිතරම කෑ ගැහුවා. සමහර ප්‍රදේශ වලින් අපිට දැනගන්න ලැබිලා තියෙනවා මේ එක එක සත්තු උලලේ වෙනා වගේ සත්තු කෑ ගහනවා කියලා මිනිස්සු කියනවා කටකතා විදිහට ඒක යනවා. ඒ පරීක්ෂණාත්මකව ඔප්පු කරලා නැහැ. සමහර ප්‍රදේශ වල බල්ලෝ එහෙම නැත්නම් පූසෝ ගේ හැසිරීම් රටාවේ පොඩි පොඩි වෙනස්කම් දකින්න ලැබිලා තියෙනවා කියලා මිනිස්සුන්ගේ කතා වලින් අපිට දැනගන්න ලැබිලා තියෙනවා. නමුත් ඒක පරීක්ෂණාත්මකව නම් ඔප්පු කරලා නැහැ. What should we do when we get a warning that there could be a landslide or when we see indications of an impending one? Well, we should know what steps to take to protect ourselves and others. විශේෂයෙන් නායක ලක්ෂණ දැනගත්තොත් මං හිතන්නේ ඉස්සෙල්ලාම වගකීම් පුද්ගලයෙකුට දැනුවත් කිරීම තමයි කරන්න ඕන ලොකුම දේ. අපිට පටන් ගන්න පුළුවන් සාමාන්‍ය තමන්ගේ ප්‍රදේශයේ ඉස්සෙල්ලාම ඉන්න එක්කෙනා තමයි ග්‍රාමසේවක මහත්තයා. එහෙම නැත්නම් සමුද්‍ර නියාමක මහත්තයා. මේ මහත්තුරුන් හම්බෙලා මේක විශේෂයෙන් ඉක්මනින්ම දැනුවත් කරන එක තමයි හොඳම වැඩේ. ඒ වගේම අර නායන තැන්වල අර ලක්ෂණ අපි ඉස්සෙල්ලා කතා කරපු ලක්ෂණ දකින්න පුළුවන් නම් ඒ වගේම ඉුවේ වර්ධනයක් ක්‍රමයෙන් දකින්න පුළුවන් නම් ඒ දැනුවත් කිරීම කරන ගමන්ම ඒ ප්‍රදේශයෙන් ඉවත් වෙන එක තමයි තමන්ගේ ජීවිත බේරගන්න කරන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි බලන්න ඕනේ මේ නාය තවදුරටත් වර්ධනය වෙනවද, එහෙම නැත්නම් මෙතන නාය අපිට නාය අවශ්‍ය පිළියම් මුදල මෙතන ජීවත් වෙන්න පුළුවන්ද කියලා බලන්න හැකියාව ලැබෙන්නේ. Although it is possible to forecast the occurrence of a landslide, it is impossible to tell exactly when it would happen or the extent of its impact. People living in landslide prone areas should really be able to read the signs, like for example continuous torrential rain, and act immediately to take precautions. Let's now find out how we can minimize the impact of landslides. Although a landslide cannot be prevented, its effects can be minimized. The following precautions should be taken. Follow technical guidelines when building. Construct ditches along contour lines. Maintain active drainage on unstable slopes. Control the clearing of forests. Encourage contour farming projects.
ඇත්තටම නායවල් අවම කරගන්න පුළුවන්. අපි දැන් ඇවිල්ලා ඉන්නේ ඒ වගේ හොඳ උදාහරණයක් තියෙන ස්ථානයකට. මෙතන බෙරගල මේ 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 බෙරගල 1980 ගණන් වල මේ ප්‍රදේශයේ විශාල වශයෙන් නායාමයකට භාජනය වුණා. ඉතින් මේ නායාමයකට මේ ප්‍රදේශයේ භාජනය වුණාට මෙතන හොඳ උදාහරණයක් වෙනවා මතු පිට ජලවාහන රටාව සහ අභ්‍යන්තර ජලවාහන රටාව පාලනය කරලා තියෙනවා. මේ කාණු පද්ධතියෙන් ඕගලන්ට හොඳට පේනවා මේ කාණු පද්ධතියෙන් අපි කරලා තියෙන්නේ මෙතන තියෙන වතුර. ඒ කියන්නේ නායයට එකතු වෙන වතුර නායයෙන් පිටට ගිහින් දානවා මේ දීර්ඝ කාණු පද්ධතිය තුලින්. එතනින් එතනදී වෙලා තියෙන නායයට එකතු වෙන වතුර ප්‍රමාණය හැම්බෙලෙම අපි නායෙන් පිටට ගෙනියනවා. මේක නිසා මේ නාය දැනට පාලනය වෙලා තියෙනවා. සිතියම් සකස් කරලා ඉස්සෙල්ලාම අපි නායන ප්‍රදේශ හඳුනා ගන්න වෙනවා. තවදුරටත් හඳුනා ගන්න වෙනවා. හඳුනාගත්තට පස්සේ ඒ ප්‍රදේශ අධික නායාමේ තර්ජනයට ලක් වෙලා තියෙන ප්‍රදේශ නම් ඒ ප්‍රදේශ වලින් අනිවාර්යයෙන්ම මනුස්ස කියන්නේ මහ මිනිස්සු ජීවත් වෙලා ඉන්නවනම් අපිට අයින් කරන්න වෙනවා. අකමැත්තෙන් වුණත් ඒක කියන්න සිද්ධ වෙනවා. ඊළඟට මධ්‍ය අවදානම් ප්‍රදේශ තියෙනවා නම් ඒ කියන්නේ නාය මධ්‍ය අවදානම් ප්‍රදේශ වලට මිනිසුන්ට ජීවත් වීමේ හැකියාව තියෙනවා. නමුත් ඒ එක්තරා කියන්නේ ඉංජිනේරුමේ ඉඳිකිරි ඒනට අනවශ්‍ය ඉඩම් පරියන්න කටයුතු වලින් වැළකෙන්න වෙනවා මේ ප්‍රදේශවලින්. ඒ වගේම ජලය පාලනය කරන්න වෙනවා මේ ප්‍රදේශවල ක්‍රමවත් ජලවාහන රටාවල් හදාගෙන තමයි මේ ප්‍රදේශවල අපිට ජීවත් වෙන්න වෙන්නේ. මහ ජනතාව මේ ප්‍රදේශවල ඉන්න අනිවාර්යයෙන්ම හොඳින් දැනුවත් කළ යුතුයි. දැනුවත් කළා විතරක් මදි වෙනවා. ඒක නීති මාර්ගයෙන් ඒවා ක්‍රියාත්මක වෙන විදිහේ වැඩ කටයුත්තක් සකස් කරනවා නම් තමයි මේ නාය අවදානමෙන් අපිට ඉදිරි අනාගතයේදී බේරෙන්න පුළුවන්. Well, I hope you found today's Mihi Madala educational, and I also hope you never have to experience a landslide. Well, till we meet again here on Mihi Madala, you take care and stay safe. Presented by the National Science Foundation of Sri Lanka.